ඔයාලව සාදරයෙන් පිළිගන්නවා ඩේවිෂොට් YouTube channel එකත් එක්ක කරන අලුත් වීඩියෝ එකක්. අපිට ඉස්සරහට eBay වලට මොකද වෙන්නේ? මේ තියෙන තත්ත්වෙත් එක්ක අලුතින් අප්ඩේට් එකක් ඇවිල්ලා තියෙන ඔක්තෝබර් 16 වෙනිදා. ඒක ගැන ඔයාලත් කතා කරන්න ඕන. ඉස්සරහට අපිට eBay අවුලක් නැතුව කරගෙන යන්න පුළුවන් වෙයිද? මේ දේවල් ගැන තමයි ඔයාලත් එක්ක කතා කරන්න හිතාගෙන ඉන්නේ. මේ සාමාන්‍යයෙන් මේ වීඩියෝ එක අලුතින් eBay වලට අලුතින් platform එකට එකතුලා eBay කරලා ඉස්සරහට ගේමක් ගහගන්න කැමති කෙනෙක් අරත් කැමති අයත් බලන වෙන්න පුළුවන්. එයයි දැනගන්න සාමාන්‍යයෙන් eBay එකට දන්නේ නැති අයත් මේ වීඩියෝ බලලා ඇතිනේ. එතකොට එයාලා දැනගන්න ඕන මොකක්ද eBay කියන්නේ. eBay කියන්නේ buying selling platform එකක්. එයාලට මුලින්ම කියලා දෙන්න බෑ මොකක්ද eBay කියන්නේ කියලා. ඉතින් මම පොඩ්ඩක් මුලින් පොඩි introduction එකක් ගේන්න. eBay කියන්නේ buying selling platform එකක්. ආකාර දෙකයි. eBay එකෙන් selling කරන්න පුළුවන් drop shipping direct shipping. drop shipping කරද්දී අපිට China වලින් items අඩුවට අරගෙන අපිට profit එකක් තියන reselling කරන්න පුළුවන් eBay එකේ. මේට අමතරව අපි direct shipping කරද්දී අපි ළඟ තියෙන item අපිට පුළුවන් profit එකක් තියාගෙන eBay එකේ sell කරන්න. ඕක තමයි eBay එකේ selling කරන ආකාර දෙක පොඩි විස්තරයක් විදිහට ගත්තාම සමරියක් විදිහට. දැන් මේ තියෙන තත්ත්වෙත් එක්ක අලුතින් ඔයාලා දන්නවා eBay suspend එක වැඩි. දැන් මම කතා කරන්න මේ account එකත් suspend වෙලා තිබ්බ account එකක් හොඳට බලන්න. suspend message එක වෙලා තියෙනවා. ඔය තියෙන මේ user ID එක. ඒ suspend message එක දැන් මම register කරපු account එකක්. බලන්න එතන message එක අයින් කරලා තියෙනවා. මෙතන වෙන්නානේ no longer registered user කියන message එක අයින් කරලා තියෙනවා. මේක registered එක මම register කරපු account එකක්. විසඳුම suspend වුණාම account එක restore කරගන්න එක නෙමෙයි. කොහොමද අපි suspend වෙන්නේ නැතුව account එක ඉස්සරහට කරගෙන යන්නේ කියන එකනේ. දැන් මේ තියෙන තත්ත්වෙත් එක්ක අලුතින් අපි eBay එකේ account එක register කරපු ගමන් පේනිය එක register වෙලා ටික දවසක් ගිහලා active ඉඳලා පේනිය link කරපුවම සමහරලාට account suspend කරනවා. සමහරලාට account එක create කරපුවම suspend. ඇත්තම කතාව කිව්වොත් මේ දවස්වල එක suspend වෙන්න තියෙන ප්‍රවණතාව ගොඩක් වැඩි account. ඒකට හේතුව විදිහට මට වෙනවා දැන් eBay එකෙන් අපිව බෑන් නොකර බෑන් කළා. ඒ කියන්නේ eBay එකේ ස්කෑමර්ස්ලා බිහි වෙලා වැඩි ශ්‍රී ලංකාවේ. ස්කෑම කෙනෙක් කියන්නේ මොකද්ද කියන එකත් ඔයාලා ස්කෑම කෙනෙක් කියන්නේ කවුද කියන එක ඔයාලා මුලින්ම අඳුරගෙන ඉන්න බෑ. ස්කෑම කෙනෙක් කියන්නේ හොරෙක්. අතම කෙටියෙන් කිව්වොත් හොරෙක්. හොරෙක් කොහමද කියන්නේ eBay එකේ දැන් ඔයාලා eBay ස්කෑම කෙනෙක්. එහෙමයි ඉතින් මුලින් ඉඳන් ස්කෑම කෙනෙක් වුණත් eBay එකට ලොග් මේ රෙජිස්ටර් වෙච්ච ගමන් මිනිහා ස්කෑම කෙනෙක් වෙන්නේ නැහැ නේ. ටික දවසක් ඉඳලා මිනිහට තණ්හාවට වැඩි ලාභයක් ගන්න බලාගෙන ගේමක් ගහලා කොහොම හරි සල්ලි ටිකක් අරන් පයින්න බලාගෙන කොහොමද ස්කෑම එක හොම ඉඳලා තමයි ලංකාවේ ස්කෑමර්ස්ලා වැඩි වෙලා තියෙන්නේ. ස්කෑම කෙනෙක් වුණත් බිහි වෙන්නේ ටික කාලයක් ගියාට පස්සේ. ඒතොර මේ ස්කෑමර්ස්ලා බිහි වෙන එක ප්‍රධාන හේතුවක් විදිහට වෙලා තියෙනවා account suspend වෙන දේ. එයාලුණත් කියන්නේ account එක suspend වුණාම මේ community එක risk එකක් කියලා තමයි account එක සාමාන්‍ය account එක suspend වුණාම ඔයාලා දන්නවා මේ account එක suspend වුණාට පස්සේ මේ account එක ගන්න chat කරපු කට්ටිය දන්නවා ඇති. ඉතින් එයාලා කියන්නේ community risk එකක් ඉඳ account එක දෙන්න බෑ කියලා. ගොඩක් accounts. ඕකනේ ඇත්ත කතාව. එතකොට ඕක තමයි හේතුව. එතකොට අපි ස්කෑම් කරන්නේ නැතුව eBay එකේ ස්කෑම් කරන්නේ නැතුව genuine විදිහට වැඩ කරන් ගියා නම් අපිට මෙහෙම අප්ඩේට් වෙන්නේ නැහැ. මේ දැන් ඉස්සරහට එන ඔක්තෝබර් 16 අප්ඩේට් එකක්. ඒ අප්ඩේට් එකනොත් ස්කෑමර්ස්ලට කෙලවෙනවා කියලා කෙටියෙන්ම කියන්න ඕනේ. ඉතින් එයාලා ස්කෑම් කරලා ඉවරයි. genuine විදිහට selling කරන අයට ඒක අවුලක් වෙන්නේ නැහැ. ගොඩක් දුරට අවුලක් වෙන්නේ නැහැ. ඒ ගැනත් ඔයාලට ඉස්සරහට වීඩියෝ එකක් ගේන්න ඕනේ. ඉතින් කියන්න තියෙන්නේ ගොඩක් ඉවසීමෙන් වැඩ කරගෙන යන්න ඕන eBay එකේ. හදිස්සියට සල්ලි හොයන්න කලබලයට සල්ලි හොයන්න අමාරු මේ platform එකේ. එහෙම කරන්න ගියාම තමයි ලංකාවේ ස්කෑමර්ස්ලා බිහි වෙලා තියෙන මම දැකලා තියෙනවා. ගොඩක් FB page වලත් instant payment එන eBay තියනවාද කියලා තියෙනවා. දඩ ස්කෑමර්ස්ලා. ඔව් ඉතින් එහෙම සාමාන්‍ය ඉතින් හරියට genuine විදියට selling කරන කෙනෙක්ට ඉතින් කවදා payment එකක් වුණා එහෙම available වුණත් ප්‍රශ්නයක් නැහැ. instant payment ඕනෙත් නැහැ. real genuine විදියට වැඩ කරන මිනිස්සෙට එහෙම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. කවදා payment ආවත් Tamanට පාඩුවේ වැට්ටි කරන් යන්න පුළුවන්. ඕක තමයි ප්‍රධාන හේතුව ලංකාවේ හදන account එක suspend වෙන ඉස්සරහට security ගොඩක් high කරලා තින්නේ
eBay එකෙන් ප්‍රධාන හේතුව ස්කෑමර්ස්ලා. ඒකින්ද ඔයාලට කියන්න තියෙන්නේ රියල් විදියට ජෙනුයින් විදියට වැඩ කරන්න eBay එකත් එක්ක අවුල් කරගන්න බෑ. ඉස්සරහට මේ කවුන්ට් මේ දවස්වල සස්පෙන්ඩ් වෙනවා වැඩි. ඔයාලන් ඉල්ලන්නේ ඉවසීමෙන් ස්කෑම් කරන්න නැතුව රියල් විදියට වැඩ කරනවා නම් eBay එකේ වැඩ කරන් යන්න. මොකද අපේ උනත් කාලේ ඉඳලා ඉන්නේ මේ eBay එකේ platform එක නිසා. ඔයාලා උනත් අලුතින් eBay එකට අලුතින් එන ඔයාලා උනත් eBay එකේ දැනට කරන අය උනත් දන්නවා. ඔයාලා උනත් කාලේ ඉඳලා ඉන්නේ මේ platform එක නිසා. මේ platform එක අපිට ඉස්සරහට බෑන් වුණොත් කට්ටිය සෙලින් කරලත් ඉවරයි. සල්ලි හොයලත් ඉවරයි. ඒ හින්දා මේ platform එක අපි අපේ අනාගතයට තියාගන්න ඕන. අපේ දෙයක් කරගන්න කියන්නේ ලංකාව ඩොලර් කියන ප්‍රධාන මාර්ගයක් විදියට තමයි ඉතින් අපි eBay ගන්න. දැන් සංකාර විදිහින් ගොඩක් ආර්ථික අර්බුදේ තියෙනවා. ආර්ථික අපහසුතාව හින්දා ඉතින් ගොඩක් කට්ටිය ඔන්ලයින් පැත්තට ඇවිල්ලා තිනවා. ඒකෙන් එක මෙතඩ් එක තමයි eBay කියන්නේත් ඉතින්. ඒ හින්දා ඔයාලන් ඉල්ලන්නේ platform එකට එනවා නම් genuine විදිහට වැඩ කරන්න. platform එකේ ඉන්න අයත් වැඩි ලාභ ගන්න අරන් සල්ලි අරන් මාරුවෙන් හිතාගෙන ස්කෑම් ගහන්න ලෑස්ති වෙන්නත් එපා. එහෙම කරන්න එපා. ඔයාලටමයි ඒක පාඩු වෙන්නේ. අනාගතේට platform එක නැති වෙයි. දැන් මේ සස්පෙන්ඩ් වැඩි වෙන්න තියෙන හේතුවත් ඒකයි. අනිත් එක මේ ඉස්සරහට එන අප්ඩේට් එක. ඔයාලා අනිවාර්යෙන් ඒකට වෙනම වීඩියෝ එකක් කරන් දෙනවත් කරනවා. මොකක්ද මේ අප්ඩේට් එකෙන් තියෙන බලපෑම? ඒකේ සාමාන්‍ය ජෙනුයින් විදිහට වැඩ කරන කට්ටියට ඒක බලපෑමක් නැහැ. ස්කෑමර්ස්ලට තමයි මේ අප්ඩේට් එකෙන් පස්සේ කෙලවෙන්නේ. අනිත් එක තමයි ඔයාලට කියන්න තියෙන eBay එකේ ඉන්නෙත් අපි වගේම බයර්ස්ලා කියන්නේ දුක්මාන්සිය සල්ලි හොයන මිනිස්සු. ඒ මිනිස්සුන්ට ඒ වගේ ඉතින් බොරු වැඩ කරලා හොර වැඩ කරලා ගන්න සල්ලි වලින් අපිට yaadෙන්නෙත් නැහැ. හරිද? කාලා බීලා හිටියට ඒව yaadෙන්නෙත් නැහැ. Taman දන්නවා Taman හොර වැඩ කළේ සම සල්ලි හොයන්නේ කියලා. හරිද? එතකොට ඒවා දිට දම් වේදිනේ කරම් විදියට ඔයාලටම පාල දෙයි. මම මේ කතාන්නේ ස්කෑමර්ස්ලාට. මේ වීඩියෝ බලනවා නම් ජෙනුයින් විදිහට කතා කරන්න කට්ටිය කියන්නේ ඔයාලා පරිස්සමෙන් ඉස්සරහට වැඩ කරන් යන්න ඉවසීමෙන් මේ යන විදිහට කොහොමද තව වෙන්නේ eBay එකෙන් සිකියුරිටි හයි කරන එක තමයි අපිට බුර්ලක් හම්බෙන්නේ නැහැ කොහොමත්. මොකද ස්කෑමර්ස්ලා වැඩි වෙන්න ලංකාව තව ටිකක් හිර කරන්න තමයි eBay එකෙන් බලන්නේ. අපේ යුතුයකම තමයි ඉතින් ජෙනුයින් විදිහට වැඩ කරන් යන එක. ඔයාලන් ඉල්ලන්න තියෙන්නේ රියල් විදිහට ජෙනුයින් විදිහට වැඩ ටික කරන් යන්න. මම ඔයාලට අනිවාර්යෙන් ඔක්තෝබර් 16 අප්ඩේට් එක ගැන වීඩියෝ එකක් ගේනවා. අපි අලුත් වීඩියෝ එකක් හමු වෙමු. ඩෙවිල් ෂොට් YouTube channel එක subscribe කරලා නැති අය subscribe කරලා bell icon on කරලා තියාගන්න. වීඩියෝ එක හොඳයි වගේ නම් ඔයාලා දෙනමක් ගත්තා නම් තව කෙනෙක්ට බලන්න share කරන්න. අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.